හයි යාළුවනේ. ඉතින් අපේ වීඩියෝ සීරීස් එකේ හතරවෙනි දවස ඇවිල්ලා තියෙනවා. ඉතින් අද ඔයාලට ගාන කිව්වොත් 1600ක් තියෙනවා. මේ ලොකේෂන් එක මාර ලස්සන ලොකේෂන් එකක් තියෙන. මං ඔයාලා ලොකේෂන් එක පෙන්වන්නම් මුලින්. බලන්නකෝ පිටිපස්සෙන් මාර ලස්සන ඒවාක් තියෙනවා. හරිද? අන්න අර පැත්ත කඳු පන්තියක් පේනවා සහ මෙන්න මේ පැත්ත බලන්නකෝ මං කොච්චර ලස්සනද කියලා. හරිද? අන්න අර පැත්ත ගත්තොත් නෙළුම් පැල තියෙන මලුත් එක්ක තියෙන්නේ සහ කඳු පන්තියක් තියෙනවා. අන්න අර කන්ද මුදුනේ මට පේනවා හිටි බුදු පිළිම වහන්සේ නමක් වැඩ සිටිනවා. මාර ලස්සනයි. හරිද? ඒ වගේම මාර හුලම් පාරක් මෙතන තියෙන්නේ. මාර ලස්සනක් තියෙනවා. ඉතින් මම මේ තියන්න යන්නේ 1600 තියන්න යන්නේ වැඩි වෙලා යන්නේ. කැමති අයට ඇවිල්ලා ගන්න පුළුවන් මෙන්න මෙතන. මේ ලොකේෂන් එකේ මෙන්න පොල් ගහක් තියෙනවා පිටිපස්සේ. හරිද? මේ පැත්ත ගත්තොත් මේ වෙල් ගහක් තියෙන්නේ. අර පිටිපස්සේ පොල් ගහක් තියෙනවා. මෙන්න මේකේ පොල් ගහේ උඩ කොටස නැහැ. හරිද? මේ හිස කොටස නැහැ. අන්න ඒ පොල් ගහ ඉස්සරහා තියෙන මෙන්න මේ දැන් කණුව තියෙන්නේ. මොකද මේ මං දන්නේ නෑ නම. මෙන්න මේ කණුව ගහ මං ගලක් තියලා තියෙන පොල් ගහ ඉස්සරහා තියෙන අන්න එතන තමයි ඉතින් තියන්න යන්නේ. හරිද? යාළුවා ඕන තියන්න යන්නේ මෙන්න මේක. මෙතන තියෙනවා මෙන්න මේ ගලක් තියලා තියෙන්නේ. අන්න එතන යට 1600 දීලා තියෙන්න ඕන කැමති කෙනෙක්ට ඇවිල්ලා ගන්න පුළුවන්. දැන් මෙන්න යාළුවනේ මේ පේන්න තියෙන්නේ. දැන් මෙන්න යාළුවනේ ඇවිල්ලා ගන්න. එහෙනම් ජය අපි ගියා. අනිවාර්යෙන් ෆලෝ කරන් යන්න සහ ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඊළඟ රවුන්ඩ් එකට ආයෙ චාන්ස් එකක් ගන්න පුළුවන්. වැඩිපුර කමෙන්ට් කරන්න අය රවුන්ඩ් එකට ඊළඟ චාන්ස් එකක් ගන්න පුළුවන්. ජය වේවා.